ඩොක්ටර් කණ්ණාඩි දෙකක් තමයි ගන්න ඕන. ඒක ඩොක්ටර් කිව්වනම් තමයි හරි. ඔව් මං දැන් ඩොක්ටර් තමයි කතා කරේ. මටද කතා කරේ? ඉඳ ගන්න. හරි ඩොක්ටර්. අපි ෆේස් ටු ෆේස් කතා කරමු. ෆේස් ටු ෆේස් කතා කරනවා නම් මේ මං දිහා බලන්නකෝ. මං සර් දිහා තමයි බලන්නේ. දැන් හොක් කරොත් මට වෙන්නේ මේ පැත්ත. මේ බොම්බේ ලුකින් කල්කටා සීන් එකක් තියෙන්නේ නේ. අන්න ඒක. දුරද පේන්නේ නැත්තේ නැත්තම් ළඟද පේන්නේ නැත්තේ? මට දුරත් පේනවා. මට ළඟත් පේනවා. කෙලින් පේන්නේ නෑ. මේ ඇහින් මෙහෙ පේනවා, මේ ඇහින් මෙහෙ පේනවා. ක්‍රොස් වෙලා තියෙන්නේ. ඔය වපර සීන් එකට නම් කන්නාඩි වලින් නම් ගොඩ ගන්න අමාරුයි. ලොකු නෑගේ දැන් වයස කොල්ලා වගේ හිටියට උප්පැන්නේ හැටියට 60යි. ආ එහෙනම් ප්‍රශ්නයක් නෑනේ උන් නැහැ. ඔය ඉතින් ඔය ක්‍රොස් සීන් එකේ දැන් අවුරුදු 60ක් විතර හිටියා නම් තව ඉතින් අවුරුදු 5ක් 10ක් ඉන්න එක ඉතින් එච්චර ප්‍රශ්නයක් නෙවෙයිනේ. ඔය වපර බෑ මේ කන්නඩි වලින් අරින්න. බිත්තියට තියලා ඇද ගහන්නේ දාගන්න. මටද මුටද?